wallpaper is set. absolute path එක දෙන්න ඕනේද මං හිතන්නේ. මෙතන ඒකයි ප්‍රශ්නේ. මෙතන absolute path එක දෙන්න ඕනේ. ඉතින් absolute path එක ගන්නෙ කොහොමද? අපි මේ ඉන්න තැන ඉඳන් හදන්න ඕනේ. එහෙනම් මුලින්ම බලන්න ඕනේ Python වල දැන් path එක ගන්නෙ කොහොමද කියලා. එහෙනම් අපි බලමු ඒකත් ඉතින් මම ඔයාලට පෙන්නනවා Google එකේ කොහොමද කියලා. get current working directory in Python. os.getcwd ඊට පස්සේ පුළුවන් අපිට මෙතන මෙන්න මේ එක සෙට් කරද්දී ඒක ගන්න. එහෙනම් මම මුලින්ම කරන්නේ මොකක්ද? image එකට සෙට් කරගන්න ඕනේ. මම කියනවා මුලින්ම image සමානයි os.getcwd get working directory කියන එක. ඊට පස්සේ මේකට add කරන්න ඕනේ අර path මෙන්න මේ දැනට ඉන්න මෙයා. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේක print කරාට පස්සේ අපිට අර slash එකක් add කරන්න ඕනේ. මෙන්න මෙහෙම dash එකක්. ඒක වෙනස් වෙනවා මේ අපි ඉන්න මේ තැන අනුව. මොකද Windows වල set කරන්නේ මෙන්න මේ විදිහට. මේ Python වල set කරන්නේ මේ හරි මේ Mac වල set කරන්නේ මෙන්න මේ විදිහට. එහෙනම් මට ඒකත් මෙතන වෙනස් කරන්න වෙනවා. image download එකේ මෙතනත් මට මේක වෙනස් කරන්න ඕනේ. එහෙනම් මම දැනට මෙන්න මේක මෙහෙම තියන්නම්. ප්‍රශ්නයක් නැහැ. මෙතන download වුණා. මට මේක set කරද්දී මම මුලින්ම image අපි file name කියන එකම අරගන්නවා. file name කියන එක අරගන්නවා image.split කරලා මෙන්න මේකෙන් ඊපස්සේ ඕකේ පළවෙනි අන්තිම එලිමන්ට් එක ගන්න එකක් තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. එකක් තිබ්බොත් මුල එකනවා. මේකට මම දැම්මොත් එක කියලා crash වෙන්න පුළුවන්. අන්තිම එක ගන්නවා. දැන් මේ file name එක ආවා. දැන් මට කරන්න ඕනේ get cwd එකට path එකට join කරන්නයි ඕනේ. path.join කියලා තියෙනවා මේ function එක. මට ඒක ගන්න පුළුවන්. අපි දැන් from sys import path capital path නේද? simple path. ඊට පස්සේ මට පුළුවන් එහෙනම් get cwd කරා. ඊට පස්සේ මට කියන්න path.join නෑ. අපි කොහොමද path එක අරගත්තේ? os.path sys නෙමෙයිනේ. අයියෝ. මේකේ path. මේකේ තියෙනවා path.join. මේකේ parameters තමයි මේ set එක. එතන මට මේකට pass කරන්න පුළුවන් මෙන්න මෙහෙම list එකක්. මම කරන්නේ එහෙනම් මෙන්න මේක pass කරනවා පළවෙනි එකට. os.getcwd ඊට පස්සේ pass කරන්න ඕනේ images කියන එක. ඊට පස්සේ pass කරන්න ඕනේ file name එක. දැන් තමයි image එක මේකට set කරන්නේ. මට ඕන නම් මේකත් මෙතන print කරගන්නම්. දැන් බලමු මේක run කරලා print වෙලා තියෙන්නේ. image එක download වුණා. ඊට පස්සේ මොකද වෙන්නේ? wallpaper is set to D Python images. වැඩ කරා. මේ මම ගාව තිබ්බ wallpaper එක ගන්න නෙමෙයි. බලමු මේක. හරි. ඕස්ට්‍රේලියන් පාස්පෝර්ට් එක ඇවිල්ලා තියෙන මොකක් හරි හේතුවක් නිසා. මොකද moderate rain කියන එක තමයි ඇත්තටම මෙතන තියෙන්නේ. ඇයි දන්නේ moderate rain කියන එක ඕක ඇවිල්ලා තියෙන්නේ. අපි මේක ආයෙ රන් කරලා බලමු. ආපහු moderate rain මනේ දෙන්නේ. අපේ wallpaper එක කොහමද set වෙනවා? ඒක ඇත්තටම අපිට සතුටුදායක කාරණාවක්. මම දන්නේ ඇයි මේක මේ මෙහෙම එකක් print වෙන්නේ කියලා. කවන්නේ අපි මේ දැනට තියෙන මේ photos ටික මම delete කරන්නම්. ඊට පස්සේ දැනට city එක මම පොඩ්ඩක් මාරු කරන්නම්. කොලම්බෝ නැතුව අපි හිතමු බර්ලින්. අපේ රටේ ඉන්න රටේ එකක් කරගමු. බර්ලින් වල තියෙනවලු few clouds.
බලමු මොකද වෙන්නේ කියලා. අන්න cloud set වුණා. ඉතින් එහෙනම් මෙන්න මේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙලා මෙන්න මේ wallpaper set වෙනවා. ඉතින් අපි කොහොමද මේක මේ දිගට රන් කරන්නේ? ඉතින් ඒකට කරන්න පුළුවන් තව එක check එකක් තමයි. දැන් මේක මේ same queries requested කියලා මේක රන් වෙන්නේ නැහැ. මේක මෙහෙම නවතිනවා. ඉතින් මට මේක නවත්තන්න පුළුවන් දැනට. මේක මම අර මේ data save කරගන්න මේක කරේ. ඒ වගේම මේ දිගට එකම එක රන් වෙන එක නවත්තන්නේ. ඉතින් මට මෙන්න මෙතන පුළුවන් මෙන්න මේක කමෙන්ට් කරන්න. කමෙන්ට් කරලා දැන් මේක මට රන් කරන්න පුළුවන්. දැන් බලමු. අපි wallpaper එක set වෙයිද කියලා බලමු. එකම එක තමයි set වෙන්නේ. ඒක ඊළඟ ප්‍රශ්නේ. එකම image එකට තමයි set වෙන්නේ. එහෙනම් weather checker එකේ මොකද උනේ? weather එක ගත්තා. queries වලට put කරා. මම හිතන්නේ මේ මුළු API එකෙන් හැමතිස්සෙම එන්නේ මෙන්න මේක. ඉතින් අපි මෙහෙම වැඩක් කරමු. මේක අපිට මේ දැන් මේ එකම API එකෙන් හැමතිස්සෙම එන්නේ එකම response එක නම් මේක හරියන්නේ නැහැ නේ. එහෙනම් මම මේ image engine එකේ නේද මේක තියෙන්නේ. ඔව් engine එකේ මේ images වලට එකක් නැතුව මම queue එකට දානවා මේ කිහිපයක්. එහෙනම් මට මෙතන කරන්න පුළුවන් image downloader එකේනේ මේක මම කරන්නේ නෑ. ඔව් image downloader එකේ මම මෙතන එක ෆයිල් එකක් download කරේ. මෙතන පළවෙනි එක්කෙනා විතරනේ මම අරගත්තේ. පළවෙනි එක්කෙනාව නැතුව මම මේක සම්පූර්ණ සෙට් එකම අරගන්නවා. එහෙනම් මම කරන්නේ for image in x කියන එක ඇතයිනේ. අපි images කියමුකෝ. images කියලා දාලා මේක දානවා එන්න මෙහෙම. ඊට පස්සේ මේක image වෙන්න ඕනේ. image ඊට පස්සේ මේක අන්තිම කරගත්ත මේ ටික සාමාන්‍ය විදිහටමනේ. දැන් මේක රන් කරලා බලමු. වැඩ කරන්න ඕනේ පොතේ හැටියට. බලමු images පොඩි අප්සෙට් එකක් තියෙනවා මේකේ. මොකක්ද අප්සෙට් එක? මේ මොකද්ද මේ? අන්තිම එක නෙමෙයි මට ගන්න ඕනේ. හරි. අයියෝ මතකුණානේ. මේක images වල පළවෙනි එලිමන්ට් එක නෙමෙයි මට අරගන්න ඕනේ. බලමු මේක undo කරලා මොකක්ද උනේ කියලා. x කියලා කියන්නේ මුළු අර සම්පූර්ණ raw එකමයි. මෙන්න මේ raw image එක. raw කියන මුළු URLs වල මෙන්න මෙතන තමයි ප්‍රශ්නේ අතරම. මේක අවුලක් නෑ. මට මෙන්න මෙතන තමයි මේක වෙන්න ඕනේ. මේ තියෙන්නේ. මෙතන මේක කෝල් කරමු. මෙතන image එක පාස් කරන්න ඕනේ. දැන් මේක රන් කරමු. මාරුණා. බලමු. එහෙනම් අපේ wallpaper එක තප්පර 5ට මාරු වෙනවා. ඉතින් අපේ පළවෙනි ටාස්ක් එක ඉවරයි. අපි ඊළඟ ටාස්ක් එක බලමු. මෙතන අපිට weather information එහෙම ගන්න පුළුවන්ද කියලා. ඒක නම් ටිකක් ලොකු වැඩක්. හැබැයි මං හිතනවා අපේ බලමු අපේ ටයිම් එක දැන් කීයද කියලා. පොඩ්ඩක් වෙලා ගියා අර මේ ප්‍රශ්නයක් ඇවිල්ලා විසඳන්න ගියානේ. almost අපි පටන් ගත්තේ මේ වෙලාවට නේ. ඇත්තටම පටන් ගත්තේ මේ වෙලාවටද මතකත් නැහැ. ඉතින් කොහොම හරි අපි ඉක්මනට ඉවර කරා වැඩේ. ටිකක් හිතුරට වෙලා ගියා. ඒකට හේතුව අපිට මේ අර thread ප්‍රශ්නයක් විසඳන්න ගියානේ. දැන් මේක මොකද වෙන්නේ? මෙන්න මෙහෙම දිගට මාරු වෙවි තියෙනවා. කිසි ප්‍රශ්නයක් නැහැ අපේ dynamic wallpaper එක. ඊළඟට අපි කරන්න ඕනේ හිටියේ මොකද්ද? මේක මෙතන හිර වුණා. ඒකට හේතුව දැන් මේ
ඊට පස්සේ එකම සෙට් එක තමයි ඩවුන්ලෝඩ් කරන්නේ. මේක මම queue එකකට නෙදාගෙන දාගෙන යන්නේ. එතකොට කොයිලාකර මේ queue එක මේ එකම images ටික එන්නේ අන්තිමට. මේක කරන්න අපිට තිබ්බේ අපි ඊළඟට ගියොත් මෙන්න මේකට මෙන්න මේක ඉම්ප්ලිමන්ට් කරන්න. image upload එක. ඉතින් මම දැන් මෙන්න මේ section එකේදී මේක කරන්න යන්නේ නැහැ. මේකදී අපිට බලාපොරොත්තු වෙන්න ඕනේ ඇත්තටම මේ image එකේ එක කොනක තියෙන්න ඕනේ මෙන්න මේ weather information ටික තියෙන්න ඕනේ මෙන්න මෙතන. weather information ටික ආවනම් මේක mirror තවත් ලස්සනයි. ඉතින් අපි try එකක් දාමු. හැබැයි මේ section එකේදී අපි කතා කරන්නේ මෙන්න මේ ටික විතරයි. හැබැයි ඔයාලට සරලව තේරුණා අපි මේ multi-process program එකක් කොහොමද එකින් එක data එහෙම pass කර කර පාවිච්චි කරන්න කියලා. එහෙනම් මේ program එක මේ mini project එක මෙච්චරයි. මම හිතනවා ඔයා යමක් ඉගෙන ගත්තා කියලා. ඔයා දැක්කම මමත් හැමදේම දන්නේ නැහැ. මටත් ගොඩක් ලොකු ප්‍රශ්න ආවා. ඒ ප්‍රශ්න ආවට පස්සේ Google එකේ search කරලා සමහරලාට සෑහෙනලාක් ගියා මේවා කියලා තේරුම් ගන්න. හැබැයි මම ඇත්තටම හිතනවා අපි මේකෙන් යමක් ඉගෙන ගත්තා කියලා. ඉතින් එහෙනම් අපි මේ section එක ඉවරයි. එහෙනම් මම හිතනවා ඔයගොල්ලෝ මේක enjoy කරා කියලා.